ආයිබෝවන් සුබ දවසක් ඔයාලට. ජයමාලි ක්‍රියේෂන්ස් මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ ක්‍රිස්ටල් පබුළු වලින් Santa Claus හදන හැටි. ඒක ඔයාලට key tag එකක් විදිහටත් Christmas tree එක අලංකාර කරගන්නත් යොදා ගන්න පුළුවන්. මේ සඳහා නම්බර 6 ක්‍රිස්ටල් පබුළු හා මිලිමීටර් 0.4 හෝ මිලිමීටර් 0.45 තංගුස්යාර 2මාරක් පමණ අවශ්‍ය වෙනවා. ක්‍රිස්මස් ට්‍රී එකට ඩෙකොරේට් කරගන්න නම් ඔයාලට නම්බර 8 පබුළුනුත් මේක හදාගන්න පුළුවන්. දැන් බලමු කොහොමද අපි මේක හදාගන්නේ කියලා. ඊට කලින් ඔයාලට මතක් කරන්න පුංචි දෙයක් තියෙනවා. ඔයා මගේ channel එකට අලුත් නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා ඒකට එහා පැත්තෙන් තියෙන bell එක press කර notification on කරගන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ channel එක සමග එකතු වෙන්න. ඉස්සෙල්ලාම ඔයාලා පබුළු 4ක් දාගන්න. එහෙම දාලා මැදට අරගෙන කලින් මං කියලා දීලා තියෙන පරිදි පළවෙනි පබුළුවෙන් ක්‍රොස් කරගන්න. ක්‍රොස් කරලා හොඳට තද කරගන්න. ඊට පස්සේ එක පබුළුවක් දාන්න. කැමති නූලකට දාගන්න පුළුවන් ඒක. දාලා අර අපි කලින්ම හાર્ට් එක හදද්දී අපි මුල පටන් ගත්තේ ඒ විදිහට තනි පබුළුව දාලා තංගුස් නූල මේ පබුළු දෙක අතරින් මේ පබුළුවයි අතරින් දමා ගන්න. අපි මේ ඉස්සෙල්ලාම හදන්නේ මේ සැන්ටාගේ තොප්පිය කොටස. ඊට පස්සේ මේ හැම පබුළුවකටම 4ක් දමා ගන්න. දැන් අපිට තංගුස් නූල දෙපට රැඳිලා තියෙනවා එක පබුළුවක් තුල. එතකොට 4 රවුමක් හදාගන්න අපි පබුළු 3ක් දාන්න ඕනේ. දාලා පෙර පරිදිම ක්‍රොස් කරගන්න අනිත් නූලත් සමග. මේ විදිහට අනිත් පබුළු මේ වටේට තියෙන 3ටත් මේ විදිහට 4 රවුම් දමා ගන්න. ඒ කියන්නේ යටට තියෙන තංගුස් නූල ළඟම තියෙන පබුළුව තුලින් දමා ගන්නවා. එතකොට දැන් රැඳිලා තියෙනවා පබුළු දෙකක තංගුස් නූල් දෙපටම. ඊට පස්සේ 4 හැදෙන්න මේ තංගුස් නූලට මේ පැත්තේ උඩට තියෙන තංගුස් නූලට පබුළු 2ක් දානවා. දාලා ක්‍රොස් කර ගන්නවා. දැන් මේ විදිහටම අනිත් පබුළු දෙකටත් 4 රවුම් දමා ගන්නවා. දැන් අන්තිම පබුළුවට 4 රවුමක් දාගන්න යන්නේ. එතකොට මේ ළඟ යටට තියෙන තංගුස් නූල ළඟම තියෙන පබුළුවෙනුයි මේ උඩට තියෙන පබුළුවෙනුයි පබුළු දෙකෙම තුලින් දාගන්න ඕනේ තංගුස් නූල. ඊට පස්සේ අපි පබුළු 3ක් රැඳිලා තියෙනවා. එක පබුළුවක් තමයි අපි දාගන්න ඕනේ. මේ ඕගොල්ලන්ට කැමති පැත්තකට මෙතනදී දාගත්තට කමක් නැහැ. දැන් අපි අර කලින් දාගත්තු පබුළු 4 එකට ආයේ 4 රවුම් මේව වටේටම 4ක් තියෙන්න ඕනේ දාලා එතකොට. ඊට පස්සේ අපි ඊළඟ වටේ යන්නේ රතු පබුළුවයි සුදු පබුළු 2යි
ආයේ නැවත රතු පබුලුව. ඒ කියන්නේ හැම මේ පබුලු දැන් මේ 4ක්නේ උඩට බලද්දි තියෙන්නේ අපේ පබුලු. ඒ 4ටම පහේ රවුම් දාගන්න ඕනේ. ඒ පහේ රවුම් දාද්දි දෙපැත්තට තියෙන්න ඕනේ රතු පබුලු දෙකක්, මැදට තියෙන්න ඕනේ සුදු පබුලු දෙකක්. ඊපස්සේ අපි පෙර පරිදිම නූල් දෙක ක්‍රොස් කර ගන්නවා. මේ විදිහට වටේටම අනිත් පබුලු තුනටත් මේ වගේ පහේ රවුම් දාගන්න ඕනේ. දෙවෙනියට දාද්දී මේ යට පැත්තට තියෙන තංගුස් නූල ළඟම පබුලුව තුලින් දමා ගන්නවා. එතකොට අපිට රතු පබුලුවක් තියෙනවා දාන්න ඕනේ සුදු පබුලු දෙකයි ආයේ රතු පබුලුවයි. නැවත තංගුස් නූල් දෙකම ක්‍රොස් කර ගන්නවා. දැන් මේ වගේ මේ පබුලු දෙකටත් අපි දමා ගන්න ඕනේ. දැන් අන්තිම පබුලුවට පහේ රවුම දාගද්දි ළඟම තියෙන පබුලුවයි මේ උඩට තියෙන රතු පබුලුවයි. ඒ පබුලු දෙක තුලින්ම මෙහෙම තංගුස් නූල දමා ගන්න. එතකොට අපිට ඒකට දාන්න ඕනේ සුදු පබුලු දෙකක් විතරයි. පෙර පරිදිම ක්‍රොස් කර ගන්නවා. දැන් අපි ඊළඟ රවුමේදී මේ පාතට තියෙන තංගුස් නූල මේ සුදු පබුලුව තුලින් දමා ගන්නවා. එහෙම දාලා ආයේ පහේ රවුම් දාගන්න ඕනේ. එතකොට පහේ රවුමක් දාගන්න අපි දාන්නේ මේ විදිහට. අපි දානවා ඉස්සෙල්ලම කළු පබුලුවක්. ඊළඟට දානවා තැඹිලි පාට හරි කහ පාට වගේ පබුලුවක්. ආයේ නැවත කළු පබුලුවක් දානවා. දාලා පෙර පරිදිම ක්‍රොස් කර ගන්නවා නූල් දෙකම. ඊට පස්සේ මෙතනින් එක පබුලුවක් තුලින් දමා ගන්නවා තංගුස් නූල. නැවත අපි තැඹිලි පාට පබුලුව දැන් එතනට දාගන්නේ 4 රවුම. ඉස්සෙල්ලා පහේ රවුම දැන් 4 රවුම. තැඹිලි පාට පබුලුවයි නැවත සුදු පබුලුවක්. හතරේ රවුමක් ඒ විදිහට දාලා ක්‍රොස් කරනවා නූලත් සමග. නැවත අපි තනි පබුලුවක් තුලින් දානවා යටට තියෙන තංගුස් නූල. එතකොට දැන් පබුලු එතන දෙකක් තියෙනවා. අපි ඒකටත් දාන්නේ 4 රවුමක්. ඒ කියන්නේ තැඹිලි පාට පබුලුවකුයි නැවත කළු පබුලුවකුයි දානවා. ඊට පස්සේ නූල් දෙක ක්‍රොස් කර ගන්නවා.
නැවත අපි මේ සුදු පබුලු යටපැත්තට තියෙන තංගුස් නූල මේ සුදු පබුලු දෙකක් ඇතුලින් දමා ගන්නවා. දාලා එතනට දානවා අපි 6 රවුමක්. එතකොට අපිට දැන් කළු පබුලුයි සුදු පබුලු දෙකකුත් රැඳිලා තියෙනවා. ඊට පස්සේ අපි දානවා තැඹිලි පාට පබුලු දෙකක්. නැවත කළු පබුලුවක් දානවා. එතකොට පබුලු 3ක රැඳිලා තියෙනවා. 6 රවුමක් හැදෙන්න පබුලු 3ක් දාන්න ඕනේ. ඒ පබුලු 3 දාන්නේ තැඹිලි පාට පබුලු දෙකයි කළු පබුලුවයි. දැන් නැවත පාතේ තියෙන තංගුස් නූල මේ එක සුදු පබුලුවක් ඇතුලින් දමා ගන්නවා. දාලා එතනට දානවා 4 රවුමක්. එතකොට නූල් දෙක පබුලු දෙකක රැඳිලා තියෙනවා. 4 රවුමක් හැදෙන්න තැඹිලි පාට එකයි සුදු පාට පබුලුවයි. දාලා ක්‍රොස් කරගන්නවා. නැවත අපි 4 රවුමක් දාගන්න මේ සුදු පබුලුව තුලිනුයි මේ කළු පබුලුව තුලිනුයි දමා ගන්නවා. දාලා 4 රවුමක් හැදෙන්න එතනට තැඹිලි පාට එක පබුලුවක් දානවා. ඉතින් ඔයාලට මේ තැඹිලි පබුලුව වෙනුවට ලා කහ පාට පබුලුවක්, ලා රෝස පාට පබුලුවක් එහෙමත් දාගන්න පුළුවන්. මේ කළු පාට අපි දැම්මේ මේ සැන්ටා මෙහෙම කැරකෙන්න හදලා තියෙන්නේ. එතකොට හැම පැත්තෙම බලපුවම සැන්ටාගේ මූණ වගේ පේන්න තමයි අපි මේ කළු පබුලු වටේටම දැම්මේ. එතකොට මූණේ S2 වගේ පේන්න තමයි අපි මේ කළු පබුලු යොදාගෙන තියෙන්නේ. එතකොට මේ තැඹිලි පබුලු දැම්මේ ඒකට රෝස පාට වගේ දාන්න පුළුවන් නිකන් අර සැන්ටාගේ කට වගේ පෙන්වන්න තමයි අපි මේ පබුලුව යොදාගත්තේ. දැන් මේ තැඹිලි පාට පබුලුවේ තමයි තංගුස් නූල රැඳිලා තියෙන්නේ. අපි දැන් එතන ඉඳලා පහේ රවුම් දාගන්න ඕනේ සුදු පාටින්. එතකොට එක පබුලුවක් තියෙනවා. අපි සුදු පබුලු 4ක් දානවා. ඊළඟට පාතට තියෙන තංගුස් නූලෙන් මේ තැඹිලි පාට පබුලුව ඇතුලෙන් දානවා. දාලා එතනටත් පහේ රවුමක් දානවා සුදු පාටින්. එතකොට පබුලු දෙකක් රැඳිලා තියෙනවා. එතකොට අපි දාන්න ඕනේ නූලට පබුලු 3යි. නැවත තැඹිලි පාට පබුලුව ඇතුලෙන් දානවා. නූල දැන් පබුලු දෙකක රැඳිලා තියෙනවා. සුදු පබුලු 3ක් දානවා. නැවත 4 රවුමක් තමයි දාන්නේ. මේ තැඹිලි පබුලුව තුලින් තංගුස් නූලේ අවලා තියෙනවා. තංගුස් නූලේ පබුලු දෙකක් රැඳිලා. එතකොට තව සුදු දෙකක් දානවා 4 රවුමක් හැදෙන්න.
නැවත මේ තැඹිලි පාට පබුලුව තුලින් තංගුස් එක දානවා. එතනටත් පහේ රවුමක් හැදෙන්න පබුලු දෙකක් රැඳිලා තියෙනවා. තව පබුලු 3ක් දානවා සුදු පාට. නැවත මේ තැඹිලි පාට පබුලුව තුලින් දානවා තංගුස් නූල. නැවත සුදු පබුලු 3ක් දානවා පහේ රවුම හැදෙන්න. දැන් අන්තිමට හතරේ රවුමක් තමා දාන්නේ. තැඹිලි පාට පබුලුව තුලිනුත් දානවා තංගුස් නූල. මේ උඩට තියෙන සුදු පබුලුව තුලිනුත් දානවා. දාලා එතකොට තංගුස් නූලේ පබුලු 3ක් රැඳිලා තියෙනවා. අපි එතකොට සුදු එක පබුලුවක් තමා දාගන්නේ.